Good morning guys. අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ TikTok එකේ වෛරල් වෙන වීඩියෝ, ෂෝට් වෙන වීඩියෝ කොහොමද අපි වෝටර්මාක් එක නැතුව ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් එක එක විදි තියෙනවා. මං අද ඔයාලා කියලා දෙන විදිහ ඔයාලා try කරලා බලන්න කොහොමද වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා වෝටර්මාක් එක නැතුව. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු වැඩි කතා නැතුව. හරි ගයිස්, අපි බලමු කොහොමද දැන් වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඉස්සරෝම යන්න මෙතන සර්ච් බාර් එක සර්ච් කරන් TikTok download කියලා. එතකොට එක එක අය එක එක වෙබ්සයිට් යූස් කරනවා. ඉතින් මම යූස් කරන්නේ මෙන්න මෙතන මෙන්න මේක. මෙන්න මේ TikTok download කියන එක ඇතුළට ගිහුවහම මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකක් එන්නේ. ඉතින් මේක ඇතුලේ වැඩි මොනවත් කරන්න නෑ. ඉස්සරෝම TikTok එකට ගිහිල්ලා TikTok එකේ මගෙන් වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරමුකෝ. මෙතන ගිහිල්ලා මෙතන ලින්ක් එක කොපි කරගන්නවා. මෙතනින් මේ ලින්ක් එක කොපි කරගෙන අපි මෙතනට ගිහිල්ලා ඉවර වෙලා මෙතනට කොපි පේස්ට් කරගන්නවා. කරාගෙන ඉවර වෙලා මෙතන ඩවුන්ලෝඩ් කියලා දීපුවහම මෙතන එයා සර්ච් එකක් දාගෙන මෙන්න මේ විදිහට වීඩියෝ එක ගෙනල්ලා මෙන්න මෙතන තියෙනවා මේ download without watermark, download without watermark HD කියලා. මෙන්න මේ HD කියන එක මෙතන මෙන්න මෙයාව සිලෙක්ට් කරන්න. එතකොට එයා ඔටෝමැටිකල් මෙතන ඕල් දෙන්න මේ ඩවුන්ලෝඩ් වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මේ වීඩියෝ එකේ මේ වෝටර්මාක් එක නෑ, අර මෙතනින් වැටෙන TikTok මේ එක, මේක මෙහෙම නෑ. මෙන්න මේ විදිහට ඔයාලට ෆෝන් එකෙත් මේ විදිහටම තමා කරගන්නේ. කිසිම ප්‍රශ්නයක් නැතුව ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්.